කොහොමද යාළුවනේ? ඔයාලා අදත් පිළිගන්න MP vlog එකත් එක්ක ආදරේ. සුබ ආරංචියක් තියෙන හැමෝටම මුලින්ම කියන්න. Accredited work employee visa එකට එන කෙනෙකුට දැන් අවුරුදු 2ක experience ලංකාවේ ඉඳන් පෙන්නුවාම හරි. ඉතින් අවුරුදු 3ක දැනට තිබ්බ අවුරුදු 3ක් වෙච්ච experience ඉල්ලපු requirement එක මෙයාලා අඩු කරලා තියෙන අවුරුදු 2කට ඒක සුබ ආරංචියක්. ඒ වගේම 2025 මාර්තු වල ඉඳන් මේගොල්ලෝ median wage එකේ threshold එක අයින් කරන්න යනවා. ඒ කියන්නේ median wage එකක් ගෙවන්න ඕනේ නැහැ මේන employerලා. එතකොට ඒකේ තියෙන වාසිය තමයි ලංකාවේ කෙනෙකුට උනත් මෙයාලට minimum wage එකට දීලා ගෙන්න ගන්න පුළුවන්. ඉතින් ඒ හින්දා වැඩි ජොබ් ප්‍රමාණයක් ඉදිරියට හම්බෙයි කියලා බලාපොරොත්තුවක් තියෙනවා. ඒ හින්දා ඇප්ලයි කරලා තියෙන කට්ටිය නිරන්තරයෙන්ම ටච් එකේ ඉන්නේ ඇප්ලයි කරන්න දිගට දැන් ඇප්ලයි කරන්න පටන් ගන්න. එයාලා වෙනස් කරා කලින් මේ ෆාම් ඇසිස්ටන්ට් ලෙවල් 4 5 ඉන්න කට්ටියට දැන් ෆැමිලි එක ගේන්න බෑ කියලා. හැබැයි annual income එක 43322ක් සහ 55844ක් හෝ ඊට වැඩියෙන් ගන්නවනම් එයාලට ෆැමිලි එක ගෙන්න ගන්න පුළුවන්. දැන් ඒකත් සුබ ආරංචියක් හැමෝටම. එහෙනම් නිරන්තරයෙන් try කරන්න. එහෙනම් මගේ අද වීඩියෝ එකත් එක්ක එකතු වෙලා ඉන්න. අද අපි මේ පටන් ගත්ත චිකරි ෆීඩ් කරන්න. මේක ක්‍රොප් එකක් චිකරි කියලා කියන්නේ. මේ නවසීලන්තයේ තියෙන ක්‍රොප් තියෙන ටර්නිප් චිකරි ඒ වගේ වර්ග තමයි මේ හිටවනවා කියන්නේ. මේවා ශීඝ්‍ර වර්ධනයක් තියෙනවා මේ කාලේ. මේ සමයකට එහෙම කිලෝ 60 70ක ඩ්‍රයි මැටර් හැදෙන විදිහට මේවා හැදෙනවා. සාමාන්‍යයෙන් චිකරි වල ඩ්‍රයි මැටර් growth එක ඩ්‍රයි මැටර් තියෙනවා කියලා කියනවා 8යි 19ක් අතර වගේ ඩ්‍රයි මැටර් කන්ටෙන්ට් එකක් තියෙනවා කියලා කියනවා. ඉතින් මේකේ වැදගත්ම දේ තමයි මේ ඔයාලට බලන්න පුළුවන් මේ ෆුඩ් ප්‍රෝටීන් ලෙවල් එක ගොඩක් වැඩි. ඒ 20යි 26ත් අතර විතර තියෙන ප්‍රෝටීන් ලෙවල් එක. ඊට පස්සේ ෆයිබර් 20ට වැඩි ෆයිබර් තියෙනවා. ඉතින් මේකෙන් ලොකු ප්‍රෝටීන් පර්සන්ටේජ් එකක් එනවා සතාට. ඉතින් එන ප්‍රෝටීන් එකත් එක්ක මෙයාගේ මිල්ක් ප්‍රොඩක්ෂන් එක ඉක්මනට වැඩි වෙනවා. අපිට පුළුවන් මේක නිසා ග්‍රාස් පොඩ්ඩක් අඩු කරලා මේක සාමාන්‍යයෙන් සතෙකුගේ ඩයට් එකෙන් 120ක් වගේ තමයි දෙන්න ඕනේ. අපි හිතමු කිලෝ 100ක් කන සතෙක් නම් කිලෝ 20ක් විතර. මම උදාහරණයක් ගත්තේ. එතකොට ඩ්‍රයි මැටර් ප්‍රමාණය ඊට වෙනස් වෙනවා. මොකද සතෙකුට ඩ්‍රයි මැටර් කිලෝ 18ක් විතර තමයි එයාලා දවසට මිල්ක් ප්‍රොඩක්ෂන් කරන කව් කෙනෙකුට රෙකමන්ඩ් කරන්නේ. ඉතින් ඒකෙන් වෙනස් වෙනවා. ඉතින් සාමාන්‍යයෙන් කිලෝ 4ක් 3මාරක් වගේ 3 4යි 4 වගේ ප්‍රමාණයක් තමයි එතකොට සතෙකුට වැටෙන්න ඕනේ. හලෝ කොහමද? ඉතින් මේ චිකරි සාමාන්‍යයෙන් අපේ දැන් මේ තියෙන පැඩොක් කීපයක තමයි චිකරි දාලා තියෙන්නේ. අනිත් ඒවා ටර්නිප් දාලා තියෙනවා. පැඩොක් 3ක චිකරි දාලා තියෙනවා. එක එක සයිස් ස්ටේජස් වලට තමයි දාන්නේ. සාමාන්‍යයෙන් මේකට කන්න දෙන ක්‍රොපින් ඉන්ටර්වල් එකක් තියෙනවනේ. කියන්නේ අපි හිතමුකෝ මේක දවස් 5ක් කන්න දුන්නා කියලා ඊළඟ එක සෙටප් කරන්නේ ඒ දවස් 5න් පස්සේ කන්න දෙන විදිහට තමයි ඒක සෙටප් කරලා සීඩ්ස් දාන්නේ. ඉතින් එහෙම තමයි මැනේජ් වෙන්නේ. මේකේ සාමාන්‍යයෙන් අපි දැන් අද මේ කෑල්ලේ පැයක් තියෙනවා. මෙයාලට වෙනම තනකොළක් දුන්නා. මෙයාලා මේකේ පැයක් විතර තියලා ආපහු මිල්කින් වලට ගන්නවා. මෙයාලා ඉක්මනට කාලා ඉවර කරනවා. මේ චිකරි සාමාන්‍යයෙන් හදන ස්ප්‍රින්ග් එකේ අන්තිම වෙද්දි වගේ තමයි මෙයාලා ප්ලාන්ට් කරන්නේ. ඉතින් මේ චිකරි ප්ලාන්ට් කරද්දී එතකොට මෙයාලා වින්ටර් එකේදී මේ චිකරි හොඳට ග්‍රෝ වෙන්නේ නැහැ. සමයකේ තමයි හොඳ growth performance එකක් තියෙන්නේ. ඉතින් 60යි 70යි ඩ්‍රයි මැටර් කිලෝග්‍රෑම් හැදෙනවා කියන්නේ ලොකු ප්‍රතිශතයක්. ස්ප්‍රින්ග් එකේදී ඊට වඩා අඩුයි ටිකක්. ඕටම් එකේදී තව ටිකක් අඩු වෙනවා. එහෙම වින්ටර් එකේදී අඩු වෙනවා. ඩ්‍රයි මැටර් කිලෝ 20ක් 25ක් අතර ප්‍රමාණයක් විතර හැදෙනවා. ඉතින් එතකොට මේ ක්‍රොප් එකේ යොදා ගන්නවා ඉන්ටර්ක්‍රොපින් කියන්නේ ක්‍රොප් අර මල්ටිපල් ක්‍රොපින් කියලා තියෙනවා. මෙහි සාමාන්‍යයෙන් අපි හිතමු රයි ග්‍රාස් දානවා කියලා. ඒවා ලෙගියුම්ස්. එතකොට ලෙගියුම්ස් කියන්නේ රනිල කුලේ ශාක තියෙනවා. ඒවා දාලා එතකොට මික්ස් ක්‍රොප් එකක් විදියට. ඒ කියන්නේ චිකරිත් තියෙනවා කීපයක් එකට තියෙනවා. එතකොට ඒක තියෙන අනුපාත හදලා තමයි එතකොට සීඩ් දාන්නේ. කියන්නේ
පැඩොක් එක අලුතෙන් අපි හිතමු සීඩ් දානවා කියලා. එතකොට මික්ස් ක්‍රොපින් එකක් යනවනම් ඒ විදිහට තමයි. එතකොට වින්ටර් එකේදී මේවා growth එක අඩු වෙනවා. මේ වගේ growth එකක් එන්නේ වින්ටර් එකේ දැන් සමයක නිසා හොඳ growth එකක් තියෙනවා. ඉතින් මේක දැනගන්න ඔයාලට ෂෙයා කරන්න එන කට්ටියකට මේ දැන් මම මගෙත් මේ ෆස්ට් ටයිම් එක චිකරි ෆීඩ් කරන ෆස්ට් ටයිම් එක ඇත්තටම කියනවනේ. මේ ඔයාලට ඉගෙන ගන්න පුළුවන් එතකොට චිකරි කියන්නේ මොකද්ද? ටිකක් ගහ දැක්කම හරි අඳුරනවනේ. මේ චිකරි සත්තු ආසාවෙන් කනවා. මේ තියෙන චිකරි සාමාන්‍යයෙන් මේවා සෙන්ටිමීටර් 35ක් විතර හැදුනහම සෙන්ටිමීටර් 35ක් උසට හැදුනහම ඩ්‍රයි මැටර් කිලෝ 3200ක් විතර හෙක්ටයාරයකට තියෙනවා කියලා කියනවා. සාමාන්‍ය සෙන්ටිමීටර් 25ක් විතර උසට හැදුනහම ඩ්‍රයි මැටර් කිලෝ ඩ්‍රයි මැටර් කිලෝ 2000ක් වගේ තියෙනවා කියලා තමයි මේ ඩේරි ඉන්නිසෙට් කියලා වෙබ්සයිට් එකක් තියෙනවා. ඒකේ සඳහන් වෙන්නේ විදිහට තමයි මම ඔයාලට මේ කියන්නේ. ඉතින් ඔයාලා ආවම දැනගන්න ඕනේ සමහර ෆාම්ස් වල මෙහෙම ෆීඩ් කරනවා. මේ චිකරි. ඉතින් මේක දුන්න ගමන් සතුන්ගේ කිරි වැඩි වෙනවා කියලා තමයි කියන්නේ. ඉතින් මොකද ප්‍රෝටීන් ලෙවල් එක හයි. සත්තු කන්න ආසයි. මොකද මේකේ හොඳ වතුර ප්‍රතිශතයක් තියෙනවා. සාමාන්‍යයෙන් අර ගෝවා කොළ වගේ මේ අපි නිකන් හරි වතුර ප්‍රතිශතයක් තියෙනවා. අනිත් එක තමයි මේ රූල්ස් ඔක්කොම ගෙනල්ලා තියෙන්නේ මේගොල්ලන්. දැන් පිට රටින් ගන්න කෙනෙකුට 29.66ක් ගෙවනවා කියලා හිතන්නකෝ මීඩියම් වේජ් එක. ඒ ප්‍රමාණය මේ නවසීලන්තේ ඉන්න කෙනෙකුට ලැබෙන්නේ නැහනේ. ඒ හින්දා එතන තියෙන ગેප් එක අඩු කරන්නත් එක්ක තමයි මෙයාලා මේ විදිහට තීරණයක් අරන් තියෙන නිව්සීලන්ත ගවර්න්මන්ට් එකෙන්. ඒගොල්ලන් ඒක පැහැදිලිව සඳහන් කරලා තියෙනවා වෙබ්සයිට් එකේ. ඉතින් ඔයාලට කියලා බලන්න පුළුවන් වෙබ්සයිට් එක. මේ ඉතින් මම නම් කියන්නේ try කරන්න දැන් chance එකක් ගොඩක් වෙලාවට කැරකෙනවා. ඉතින් අවුරුදු දෙකක් ලංකාවේ දෙකමාරක් එක්ස්පීරියන්ස් තියෙන එකමාරක් වගේ තියෙන කට්ටියක් දැන් ඉඳන් ඇප්ලයි කරන්න පටන් ගන්න. ඉතින් ඔයාලා ලොකු chance එකක් ගන්න පුළුවන් දැන්. මොකද මිනිමම් වේජ් එක ගෙවන්න ඕන හින්දා ඒ අතර කාලේ හින්දා මෙයාලා දැන් වැඩි අවස්ථාවක් දෙයි කියලා හිතනවා. මේ ලැබුණු ආරංචිය ඉතින් ෆාමින් සම්බන්ධව ගොඩක් හොඳ ආරංචියක්. ඉතින් හැමෝටම බලන්න පුළුවන්. දැන් ඇප්ලයි කරන්න පුළුවන්. ඉතින් මම නම් කියන්නේ ඉක්මනින් ඇප්ලයි කරලා ෆාම් සෝස් එකේ ඇප්ලයි කරන්න. ඇප්ලයි කරලා හරියටම ඇප්ලයි කරලා ඔයාලා මේ දාන්න. එතකොට දැන් ජොබ් ගොඩක් වෙලාවට වැටෙයි. ඉතින් ඒ දාන අතර ඔයාලා ඩේරි එක්ස්පීරියන්ස් එක හොඳට හදාගෙන ඕන ඩොකියුමන්ට් ටික පිළිවෙලට හදලා තියාගන්න. ඉතින් ගොඩක් chance කැරගෙයි කියලා හිතනවා. අනිත් එක තමයි දැන් මම ඔයාලට මේ පෙන්වන්න හැදුවේ මේ ඉන්සෙට් ෆීඩින් කියන එක මේ තියෙන පාම් කර්නල් අපි පුන්නක්කු වගේ දෙයක් මේ සත්තු මිල්කින් ආවම දෙනවා. මම පාම් කර්නල් කලින් ඔයාලට පෙන්වලා තියෙනවා. මේ අපි පාම් කර්නල් ෆීඩ් කරන්නේ කොහොමද කියලා මම ඔයාලට පෙන්වන්න යන්නේ. ඉතින් මේවා සමහර ෂෙඩ් වල නෑ. සමහර ෂෙඩ් වල ඔටෝ වැටෙනවා. රොටරි පාලර් වල එහෙම නිකන් ඔටෝ සෙට් කරලා තියෙන ඔටෝ ඔක්කොම සෙට් වෙනවා. ඉතින් මේකේ අපි මැනුවල් තමයි කරන්න ඕනේ. ඔටෝ කැමටි කියනවා සයිලෝ එකේ ඉඳලා අපි මැනුවල් තමයි දාන්න ඕනේ. මේ වගේ අපිට පල්ලෙහාට අදින්න තියෙනවා ඇදලා ඕන ගානට ඇඩ්ජස්ට් කරලා ෆීඩ් කරන්න පුළුවන්. මේ ඉතින් මේකත් මේ මට නම් අලුත් එක. මම මේ ෆාම් එකේ තමයි මේ අලුතෙන්ම මේකට සෙට් උනේ මේව කරන්නේ. ඉතින් සතාට දෛනික අවශ්‍ය වන ප්‍රමාණය මෙතනින් ලබා දෙනවා. ඉතින් මම අද මේ වීඩියෝ එක පුරාම මේ ෆීඩින් සම්බන්ධ කරුණු කීපයක් එක්ක මේ ඔයාලට අලුතෙන් ආපු නිවුස් එකක් ගෙනාවා. ඉතින් මෙන්න මෙහෙම මේ වගේ ස්ටිං එකක් තියෙන අපි පහළ ඇදෙන ඔයාලට පේනව නේද? මේ ඔයාලට පේන්න ඕනේ මේ බෝලයක් වගේ උඩ යනවා. එක තැනකට බැලුවොත් එක පෙට්ටියක් දිහා බලන්න බෝලේ වගේ එක උඩ යනවා. ඒකෙන් අර ඔක්කොම ටික වැටෙනවා තියෙන. නිකන් අර මේ ඇරෙනවා වගේ දොරක් ඇරෙනවා වගේ එතනින් ඔක්කොම ටික හැලෙනවා. එහෙම තමයි මේක යන්නේ. එහෙම ලොකු ප්‍රමාණයක් ෆීඩ් කරන්නේ මේවා දෙන්න පුළුවන් ප්‍රමාණයක් තියෙනවා. මොකද කිරිවල තියෙන අපි කියනවා ෆැටි ඇසිඩ් ප්‍රමාණය වෙනස් වෙන්න පුළුවන්. ඒතකොට මිල්ක් වල ක්වොලිටියට බලපානවා සමහර වෙලාවට. දැන් මේ ඔයාලට ඇහෙන්නේ පිරෙන සද්දේ. ඉතින් එකපාරක් අපි ඇද්දලා ඒක අපි බින් එක ෆුල් කරගත්තට පස්සේ ඊළඟ ටර්න් එක එනකම් පිරලා තමයි මෝටරේ ඕෆ් වෙන්නේ. මෙන්න මේ මෙතන තියෙන චූටි කෑල්ල එක රතු පාට චූටි කෑල්ල. ඒකට තමයි මේ බෝල් එක සෙට් වෙලා තියෙන්නේ.
ප්‍රධාන ලණුවක් තියෙනවා. අර කේබල් එක. ඒකට තමයි සෙට් වෙලා තියෙන්නේ. ඒකට ඇදෙන ප්‍රමාණය මෙන්න මෙතනින් අපිට තීරණය කරන්න පුළුවන්. මොකද මේක හෙට මෙහෙට ගියොත් මේක ඕවර්ෆ්ලෝ වෙන්න ගන්නවා. ඒ කියන්නේ ඕන ප්‍රමාණයට වඩා පිරෙලා මේ විකාරයක් වෙනවා. ඒකට ඕවර්ෆ්ලෝ වෙලා ඊට පස්සේ ඕමනට වඩා ෆීඩ් වෙනවා. යාළුවනේ මම හැමදාම කියන පාම් කර්නල් තමයි මේ තියෙන්නේ. ඔයාලා බලන්න. මේ තියෙන්නේ පාම් කර්නල්ස්. දැන් මේ පාම් කර්නල්ස් මේ බින් එකට දිගට පිරෙනවා. පිරෙන්නේ මෙන්න මේ සයිලෝ එකේ ඉඳන්. මේක ටොන් 12 සයිලෝ එකක් මේක. ටොන් 12ක් තියෙනවා. අපිට ගබඩා කරලා තියාගන්න පුළුවන් සයිලෝ එකක්. ඊටම ඊට පස්සේ මේක මොකද කරන්නේ? මේකේ තියෙනවා සාමාන්‍යයෙන් 10න් 10ට මේ වගේ ස්ට්‍රින්ග්ස් තියෙනවා. මෙයා ඇද්දාම මේකේ තියෙන ටික මේ බෝල් එකක් තියෙනවා ඇතුලේ. මේ ඇතුලේ ඔයා මම පෙන්නන්න මේ බෝල් එකක් තියෙනවා. මේ බෝල් එක පේන්නේ නැහැ. පොඩි බෝල් එකක් තියෙනවා නිකන් බර පොඩ රබර් මිටියක බෝලයක් වගේ බෝලයක් තියෙනවා. ඒක ඉස්සුවට පස්සේ ඒකේ තියෙන පාම් කර්නල්ස් ටික බිමට වැටෙන එක තමයි වෙන්නේ. ඉතින් මේ කොහොමද පිරෙන්නේ? දැන් අපි මේ පළවෙනි දෙක ඇද්දලා මේකේ නම් පිරෙන්නේ නැහැ. ඊට පස්සේ මේ අන්තිම එකේ තමයි අන්තිම එක අපි ඇදලා මේක මෙතන වාර පෙන්නලා පොඩි සෙන්සර් එකක් තියෙනවා මෙන්න මෙතන. මේ සෙන්සර් එක ටච් වෙනකොට මේ ඇද්දලා ඒ සෙන්සර් එකට දැනුනොත් මේක නෑ කියලා මෙතනට පිරෙන්න පටන් ගන්නවා. දැන් මේක පිරීලා ඉවර වුණාට පස්සේ මේ සෙන්සර් එක ඔටෝ ඕෆ් වෙනවා. ඔටෝ ඕෆ් වෙලා ප්ලග් එක ඕෆ් වෙනවා. ඉතින් එහෙම තමයි පිරෙන්නේ. එතකොට මේ පිරෙන එකත් අපිට පුළුවන් දවසින් දවසට ඇඩ්ජස්ට්මන්ට් කරන්න ඒ ප්‍රමාණය අනුව අපි දෙන්න ඕන ප්‍රමාණය අනුව ඇඩ්ජස්ට්මන්ට් කරන්න පුළුවන්. මේක උස් පහත් කරලා ඒ ඇඩ්ජස්ට්මන්ට් වලට යන්න පුළුවන්. ඒ තමයි මේ පාම් කර්නල්ස් දෙන්නේ මේ. ඉතින් මේ ඉන්සෙට් ෆීඩින් කරනකොට මේ හෙරින් බෝන් වගේ පාලන එක. මේකට දැන් අපි කියනවා හෙරින් බෝන් පාලන එකක් කියලා. මේ හෙරින් බෝන් පාලන එක මේ ඉන්සෙට් ෆීඩ් කරනකොට සත්තු ඉක්මනට ලෝඩ් වෙනවා. ඉතින් මේ හවසට තමයි අපි ෆීඩ් කරන්නේ. උදේ හවස ඉතින් ප්‍රමාණය අනුව වෙනස් වෙනවා. ඉතින් මේ සත්තාට හැමදාම එකතු වෙලා ඉන්න MP උග්ගයකට එක්ක ආදරේ. ඉතින් නව ශ්‍රී ලංකාවේ ආදරය කරන ඩේරි ෆාමින් වලට ආදරය කරන හැමෝටම සුබ දවසක්.